දවසක් මේ යනවා මේ ඇවිදින් මේ ටිකේ තැන් ටික බලන්න. ඉතින් කලින් දවසේ රෑ ඇවිල්ලා නැවතිලා පහුවෙනිදා මේ තැන් ටික බලන එක තමයි හොඳම දේ. ඉතින් ඇල්ප්ස් කඳු වැටි ඉස්සරහා ඉඳලා අදට අපි සමුගන්න කියලා හිතුවා. මේ වගේ හිතෙන්නේ නෑ. ඔව්. මෙතන යන්න හිතෙන්නේ නෑ. මේ දේ දිහා බලාගෙන ඔව් මෙතන රෙස්ටොරන්ට්ස් තියෙනවා. ඒ දේවල් රෙස්ටොරන්ට්ස් වලින් කකා බිබී මෙතනට වෙලා මුළු දවසම ගත කරන්න තමයි හිතෙන්නේ. ඇවිදින්නත් දැන් ගොඩක් තියෙනවා. ඒ වුණාට වෙලාව මදි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙන් අදට අපි සමුගන්නවා. සයනාරා.